කොටිකාවත්ත මුල්ලේරියාව ප්‍රාදේශ සභාවට බදු ගෙවන ආදරණීය මෑණිවරණ පියවරුනි සහෝදර සහෝදරීනි ගෙවන බදු වලට සරිලන සේවාවක් මෙතෙක් කල නොදුටු ඔබ මේ පැමිණි ඇති අගනා අවස්ථාව පැහැර නොහරින බව මට විශ්වාසයි මේ අවස්ථාව ගිලිහුණු හොත් පැහැබර ශ්‍රී ලංකාවක පුරාවෘත්තේ සදාකාලික අඳුරු යුගයක් කරා එළඹෙනවා නොඅනුමානයි අද ප්‍රාදේශීය සභාවකින් සේවයක් ඉටු කර ගැනීමට යන බදු ගෙවන අපි සන්තෝෂම් පොදියක් සාක්කුවේ තබාගත යුතු බව ඔබ හොඳින්ම දන්නා කරුණක්. විදුලි බලය ජල සැපයුම ලබා ගැනීමේ සිට නිවසකට ඉඩමකට අවශ්‍ය ප්‍රාදේශීය අනුමැතිය ලබා ගැනීම දක්වා දුප්පත් අහිංසක ජනතාව ප්‍රාදේශීය සභාවේ බිල්ලන්ගේ ගොදුරු බවට පත් වී ඇති ඛේදනීය තත්ත්වය ගැන ඔබ දැනුවත් බව දනිමි. දැන් මේ කාලය නිමා කිරීමට අවසාන වරම ඔබ වෙත ලැබී ඇති බවත් ජාතික ජනබලවේගේ මාලිමාව ලකුණින් ඒ ඔබගේ අසීමිත පැතුම් පොදිය මල්පල ගැන්වීමේ මාහැඟි කාර්යයට උරදී ඇති බවත් සතුටින් දැනුම් දෙමි. ඔබ වෙත පැවිරී ඇති බලය ජාතික ජනබලවේගේ ලබා දී අසිරිමත් ශ්‍රී ලංකාව බිහි කිරීමේ කාර්යයට දායක වන මෙන් ආදරයෙන් ඉල්ලමි. මම අපේ ගමට සේවය සලසන්නට කොටිකාවත්ත මුල්ලේරියාව ප්‍රාදේශ සභාවට තරඟ කරන කේ.ඒ. සරත් බණ්ඩාර 513D මෙගඩ කොළොන්නාව කොට්ටාසේ ජාතික ජනබලවේගයට ජය වේවා මාලිමාවට ජය වේවා